හොඳයි ආයිබෝන් හැමෝටම අද අපි අපේ රස YouTube channel එකෙන් ඔයාලට අරගෙන එන්නේ අලුත් මලුත් රෙසිපියක්. අලුත් කිව්වට ඔයාලා දන්නවා අපි අද පෙන්නන්න යන්නේ කට්ලට් හදන හැටි. කට්ලට් කියන්නේ ඔයාලා දන්නවා ඔයාලා ගෙදර තියෙන උත්සවයකට පාටියකට නැතුව බැරි ස්නැක් එකක් තමයි කට්ලට් කියන්නේ. එහෙමනම් අපි බලමු ඔයාලගේ උත්සව අවස්ථාවක පාටියකට පොඩ්ඩක් නෙමෙයි සාමාන්‍යයෙන් කට්ලට් 100ක් 150ක් හදාගන්නේ කොහොමද කියලා. එහෙමනම් බලමු අපි පියවරෙන් පියවර කොහොමද අපි කට්ලට් ටික හදාගන්නේ කියලා. මට අවශ්‍ය අල කිලෝ 5ක් විතර මෙතන තැම්බෙන්න තියලා තියෙනවා. මේ විදිහට අල හොඳට පෝදගෙන ඊළඟට මේ ලොකු අල තියෙනවා නම් ඒව දෙකට කපාගෙන මේ විදිහට මම මේක දරලිපේ තමයි තම්බ ගත්තේ. මොකද ගෑස් එකට වැඩිය මේක පහසුවෙන් තම්බ ගන්න පුළුවන් දරලිපේ. දැන් මම මේක තැම්බෙන්න තියලා තියෙන්නේ. විනාඩි 40ක් විතර තැම්බෙන්නලාද කියලා බලන්න යන්නේ. අපි මෙහෙම පොඩි කෑල්ලක් අරගෙන ලොකු එකක් අරන් බැලුවා ඒක තැම්බිලා තියෙන. දැන් මම පොඩි දේවත් ගානට තැම්බිලා තියෙන්නේ. හොඳට තැම්බිලා තියෙන විනාඩි 40ක් විතර යනකොට හොඳට තැම්බිලා තියෙන. ඊළඟට මම මේක ලිපෙන් බාගෙන ස්ටේනර් එකකට දාගෙන අපොතු ටික සුද්ධ කරගන්නවා. මේ විදිහට ස්ටේනර් එකකට දාලා වතුර අයින් කරගන්නවා. මේ අල කිලෝ 5 දැන් තැම්බිලා ඉන්නවා. මේ විදිහට වතුර අයින් කරනවා. මේකට ඇල් වතුර එකතු කරන්නේ නැහැ මම. ඒතකොට කට්ලට් එක නරක් වෙන්නේ නැහැ. හොඳ හයියට තියෙනවා. මේක පොඩ්ඩක් මේ විදිහට නිවෙන්න හරිනවා. ඊට පස්සේ තමයි පොතු ටික ගලවගෙන පොඩි කරගන්න. දැන් මම තම්බගත්ත අල ටික නිවිලා ඉවරයි. මම මේකේ පොතු මේ විදිහට අයින් කරගන්නවා. නිවුනේ ඉන්න පොතු ටික මේ ගලව ගන්න පුළුවන්. මේක වතුරට දාන්න එපා. ගලවලා මේ අල ටික මම පැත්තකින් තියාගන්නවා. කොහොම සුද්ධ කරලා. පහසුවෙන් අල පොතු ගලව ගන්න පුළුවන්. මේක තම්බන්දි ලුණු එහෙම දාන්න එපා. ලුණු දාන්නේ අපි පස්සේ මිශ්‍රණය හදද්දි. දැන් මේ නිකන් තැම්බුණ හින්දා තමයි හොඳට මේක ඉක්මනින් තම්බගත්තේ. වහගෙන තම්බගත්තේ. දැන් මම අල ටික ඔක්කොම මේ විදිහට සුද්ධ කරගත්තා. පොතු යවා ගත්තා. දැන් මම මේක ඊළඟට චොප් කරගන්න යන්නේ පොඩි කරගන්න යන්නේ. මේ විදිහට භාජනයකට කෑලි කෑලි දාලා කොහොම මේක පොඩි කරගන්න. මේක ටික ටික දාලා මේ විදිහට පොඩි කරගන්න. මේක අර අපි මද රස්නේදී පොතු ගැලෙවුවා ඊළඟට ගොඩාක් නිවෙනකන් තියෙන්න එපා. ඒකවල මෙහෙම මේ පොඩි කරගන්න බෑ. අනිත් පොඩි කරනකොට ගොඩාක් මේක පොඩි කරගන්න බෑ. පොඩි කෑලි තිබුණාට ප්‍රශ්නයක් නැහැ. සාමාන්‍යයෙන් පොඩි වුණාම ඇති. ගොඩාක් පොඩි කරන්න ඕනේ නැහැ. කෑලි හරමක් පොඩි කුඩා කෑලි තියෙන්නේ මෙන්න මේ ගානට මේක චොප් කරගන්න. ඉතින් ඔක්කොම කෑලි වල කටු ටික අයින් කරගත්ත වෙනම දැන් මේක සුද්ධ කරගෙන ඉවරයි. දැන් මේක මම මීට පොඩි කරගන්නවා. කෑලි ටික ඔක්කොම පොඩි කරගන්නවා. හොඳට මිශ්‍ර වෙන්න ඕනේ හින්දා මම පොඩිවටම පොඩි කරගන්නවා. චොප් කරගත්ත එකට ඊළඟට මම ඉස්සෙල්ලා හදාගත්ත සැමන් කුඩු කරගත්ත මිශ්‍රණය එකතු කරගන්නවා මේ විදිහට. දැන් මම මේ මිශ්‍රණය හදන විදිය ඔයගොල්ලන්ට කියලා දෙන්න යන්නේ. සැමන් ටින් එක සැමන් පොඩි කරගෙන අලයකට දාගන්නවා. ඔක්කොම ටික එකතු කරගත්තා. ඊට පස්සේ මම මේකට දානවා ගම්මිරිස් ස්වල්පයක්. ගම්මිරිස් එකතු කරගන්න. ගම්මිරිස් දාගත්තා. ගම්මිරිස් පොඩ්ඩයි දැම්මේ මොකද මම අරකට නාය කුච්චි ග්‍රෑම් 200ක් විතර දාලා තියෙනවා අල කිලෝ 5ට. ඒ හින්දා මම ගම්මිරිස් ටිකයි දාගත්තේ. දැන් ඊළඟට ලුණු දානවා. ලුණු කුඩු ග්‍රෑම් 50ක් වගේ වෙන්න ලුණු කුඩු දාගන්නවා. මොකද අල කිලෝ 5ක් මෙතන තියෙන හින්දා. ඉස්සරහේ මේ විදිහට අතින් කලවම් කරගන්නවා. ගොඩක් පොඩි කරන්නේ නැහැ. පොඩි කරන්නේ නැහැ. උඩ යට පෙරලා මම ඒව කලවම් කරගන්නවා. ඒ තැන ඒවා ටික උඩ යට මාරු කරලා මම මේ විදිහට කලවම් කරගන්නවා. මේ විදිහට හොඳට බෝලයක් විදිහට මම මේ ඔක්කොම හොඳට මිශ්‍ර කරගත්තා. දැන් ඊළඟට තියෙන්නේ මේක ටෙම්පරාදු කරගන්න. මම මේකේ ලුණු පොඩ්ඩක් රස බැලුවා. ලුණු පොඩ්ඩක්
ගාන්ට තියෙනවා. ඒ හින්දා මම ආයෙ ලුණු දාන්න යන්නේ. මෙතන තියෙනවා හීනියට කපාගත්ත ඉඟුරු සුදු ලුණු කරපිංචා. ඒ වගේම මෙතන මම අරගෙන තියෙනවා ලුණු ගෙඩි 20ක් විතර කපාගෙන තියෙනවා. ඊට පස්සේ මේකට මම අරගෙන තියෙන්නේ නයි කොච්චි කියන නයි මිරිස් ග්‍රෑම් 200ක් විතර හීනියට කපලා අරගෙන තියෙනවා. දැන් ඊළඟට මම අපි හදාගන්න යන අල මිශ්‍රණය පොඩ්ඩක් ටෙම්පරාදු කරගන්න යන්නේ. තෙල් කාලක් එකතු කරගත්ත තාක්ෂියට මේ ටික රත් වෙනකන් ඉන්නවා. ඊළඟට අපි කපාගත්ත දේවල් දාගන්න. ලොකු ලුණු කපාගත්ත ඉස්සෙල්ලා ලොකු ලුණුදී ස්වල්පයක් මේකට එකතු කරගන්නවා මේ විදිහට. ග්‍රෑම් 100ක් වගේ කර වෙන්න වැඩ ගන්න යන්නේ. මේකට දාගන්න. දැන් මේ ටික මම කර වෙන්න රන්වන් පාට වෙනකන් බැද ගන්නවා. ඊට පස්සේ තමයි ඉතුරු ලුණු ටික දාජනයට එකතු කරන්නේ. මේක හොඳට කලවම් කර කර බෑ වෙනකන් බැද ගන්නවා. මේක මේ විදිහට දැන් රන්වන් පාට වේගෙන ඉන්නේ මගේ ලුණු මේවා ටික. දැන් මම මේක තව ටිකක් පොට්ටක් රන්වන් පාට වෙනකන් බැද ගන්නවා. මේ ටික හොඳට රන්වන් පාට වෙන්න ඕනේ. තව ටිකක් මම ඒ හින්දා ගින්දර වැඩි කරනවා ලිපේ. මේ විදිහට ගින්දර වැඩි කරලා මම මේක කරවෙන්න බැද ගන්නවා රන්වන් පාට වෙනකන්. ඔයාලට මේකට නයි කොච්චි වගේ දෙයක් දානවා තමයි. ඉතින් මම මේ නයි කොච්චි විදිහට දාලා ගත්තේ. ඒක හොයාගන්න අමාරුයි. ඕගොල්ලන්ට මේ වෙලාවේ පුළුවන් කෑලි මිරිස් මේ තෙල් එකට මේ නවට එකතු කරගන්න. මම දකින්නේ නයි කොච්චි දැම්මේ හින්දා මම මිරිස් පොට්ටක් දෙන්න ආයෙ මම එකතු කරන්න යන්නේ නැහැ. කෑලි මිරිස් සැර වැඩි වෙන හන්දා මම මේක ඔක්කොම දාලා කලනවා. මම මගේ මේක විනාඩි 15ක් වගේ මම බැදගත්ත දරලි පේන එක ඉක්මනට මේක රන්වන් පාට වුණා. මම දැන් මේකට මම හදාගත්ත ඉස්සෙල්ලා මිශ්‍රණය නයි කොච්චි සහ ලොකු ලුණු. ඉතිරි ලුණු ප්‍රමාණය ලුණු කිලෝ 2ක ඉතුරු ලුණු ප්‍රමාණය මම මේකට දාගන්නවා මේ විදිහට. මේකට කුරුඳු පොඩ්ඩක් එකතු කරගන්න. ඊට පස්සේ මේක හොදේ මම හැන්දෙන් මිශ්‍ර කරගන්න යන්නේ. මම ඉස්සෙල්ලා අල වලට ගොඩක් ලුණු ග්‍රෑම් 50ක් විතර එකතු කරගත්තා තියෙනවා. අපෝ මේකට ලුණු දාන්න යන්නේ නැහැ. ඕගොල්ලන්ට ලුණු රස පදම මදි නම් අන්තිමට දාගන්නත් පුළුවන්. දැන් මේ වෙලාවේ මම දාගත්තා ඉන්න මම ආයෙ දාන්න යන්නේ නැහැ. මේක මේ විදිහට හොදින් කලවම් කරගන්න. ඒක මම අර පොඩි කරගත්ත අල එකක් මේකට එකතු කරන්න යන්නේ දැන්. මේක විනාඩි 5ක් පමණ මේ විදිහට ආපහු තෙත ගතිය අයින් කරගත්තා. දැන් මම මේකට අපි හදාගත්ත අල එක දානවා. මේ විදිහට අල මම ඉස්සෙල්ලා අල සැමන් එකතු කරගත්ත අපේ කරි එක මේකට දාලා ටෙම්පරාදු කරගන්න යන්නේ. මේ වෙලාවේ ඔයගොල්ලෝ මතක තියාගෙන ගින්දර ලිපේ දාර එළියට අදිනවා මම. නැත්නම් ඔයගොල්ලෝ ගෑස් එකේ නම් ගින්දර ගොඩක් අඩු කරගන්න. මේක හොඳට මේ කුරු ගාලා උඩයට මාරු කරගෙන හොඳට කර වෙන්න හරිනවා. දැන් මම ගින්දර වැඩි කරගත්තා. දැන් ඉස්සෙල්ලා හදාගත්ත මිශ්‍රණය මම බෝල කරගන්න යන්නේ. ඉස්සෙල්ලා හදාගත්ත කට්ලට් ටික බැද ගන්නයි යන්නේ. මම ඒකට තෙල් තාච්චියක් මේ විදිහට තියලා රත් වෙනකන් තිබ්බා. දැන් මම මේකට මේ විදිහට කට්ලට් දාගන්න රත් වුණාට පස්සේ මේ වෙලාවේ මම ගින්දර පොඩ්ඩක් මද ගින්නේ වගේ තමයි මේක බැදෙන්න හරියන්නේ. නැත්තම් බිස්කට් කූට් එකක පාට කර වෙලා යන්න පුළුවන්. ඉන්න මද ගින්නේ මේ විදිහට බැදෙන්න හරියනවා. මේ විදිහට කට්ලට් 5ක් පමණ මම එකතු කරගෙන මේක බැදෙන්න කියන්නේ. රන්වන් පාට වෙනකම් බැදිලා තියෙන්නේ. මම දැන් මේක මේ විදිහට අයින් කරගන්න. පේන්නේ නැති ඕගොල්ලන්ට කැඩෙන්නේ නැතුව හොඳට මේක හයියට තියෙනවා. මම මේක මේ විදිහට අයින් කරගන්නවා. මේ විදිහට දෙක දාගන්න. ලස්සනට බ්‍රවුන් පාටට බැදගත්තා. මේ ටික තෙල් බේරෙන්න මම මේ විදිහට කුඩේට දාලා තියාගන්නවා.